අපි iFriend එක පටන් ගත්තේ 2008 ජනවාරි 31. මේනොට අපි අවුරුදු 9ක් පහු කරලා 10 වෙනි අවුරුද්දේ ඉන්නේ. එතකොට අපි ඉස්සෙල්ලාම පටන් ගත්තේ බොහොම සුළුවෙන් මෙතන පරිගණක උපාංග දුරකථන උපාංගත් එක්ක. ඒ දවස්වල තිබ්බ අවශ්‍යතාව මත අපි අන්තර්ජාල පහසුකම් සැපීමේ අංශයකුත් වෙනම තිබ්බා. බත් කාලයත් එක්ක දිනුවත් එක්ක අපි තනිකරම ජංගම දුරකථන සහ උපාංග අලෙවියට යොමු වුණා. ඒකෙදී අපි තිබ්බ ලොකුම ගැටලුවක් තමයි අපේ ඇවිල්ලා ගෙවන්න ගන්න අහන කස්ටමර්ට දෙන්න ඔප්ෂන් එකක් තිබ්බේ නැහැ අපි ගාව. ඒකට ඒ කස්ටමර්ට ඒක කන්වීනියන්ස්ලි යාට දිගටම මේක ගෙවාගෙන යන්න පහසු විදියකට සරල විදියකට ක්‍රමයක් තිබ්බේ නැහැ. ඒ තියෙද්දි තමයි මට 2015 සැප්තැම්බර් මාසේ රුකුල ආයතනය ගැන දැනගන්න ලැබුණේ. දැනගන්න ලැබුණම මම මිස්ටර් උමාකාන්ත කතා කරලා අපොයින්ට්මන්ට් එකක් අරන් එයා මාව හම්බෙන්න ආවා. මිස්ටර් ලසිතයි මිස්ටර් උමාකාන්තයි තමයි ඉස්සෙල්ලාම මට රුකුල විදිහට ෆේස් කළේ. මිස්ටර් අසංක මේ රුකුල එක ඕගාවට මුලින්ම එද්දී රුකුලක් ගැන මොනවද හිතුවේ? මම ඊට කලින් තවත් මුල් ආයතන කීපයක් සමග ගනුදෙනු කරන්න උත්සාහ කරලා තිබ්බා මේ සම්බන්ධයෙන්. මට තිබ්බේ ඒ සම්බන්ධයෙන් ලොකු වැරදි වැටහීමක්. මිස්ටර් ලසිතයි මිස්ටර් උමාකාන්ති ෆස්ට් ටයිම් මෙතෙන්ට ඇවිල්ලා මම මීට් වෙන දවසේ මම ඇත්තටම ට්‍රස්ට් කළේ නෑ. يعني මම රුකුල නම අහලා තිබ්බේ නෑ. මම ඒක ට්‍රස්ට් කළේ නෑ. මම අද වගේ මතකයි මම ෆස්ට් සේල් එක කළේ සීගෝ ටැබ් එකක්. ඒක කරලා මම ඒ ප්‍රොඩක්ට් එක Viber through documents දාලා මට පාසල ආවම අපි ඩවුන් පේමන්ට් එක පේ කරලා ඇග්‍රීමන්ට් නම්බර්ස් අරගෙන ඒගොල්ලෝ කිව්ව ප්‍රොසීඩියර් over the phone ඔයගොල්ලෝ අපිට ඔක්කොම one by step ඔක්කොම හරියටම උපදෙස් දුන්නා. ඒ දේවල් ඔක්කොම කරලා මම ප්‍රොඩක්ට් එක රිලීස් කරන්න පොඩ්ඩක් බය වුණා. ඒක තමයි ඇත්තම කතාව. එනකොට මට මිස්ටර් මාකාන්ත් කතා කරලා කිව්වා පර්සනලි don't worry අපි වාගේ මේකට අදාළ මුදල අපිට බෑන්ක් කරනවා. ඒ සම්බන්ධයෙන් කිසිම බයවීමක් අවශ්‍යතාවයක් නැහැ. අපි ට්‍රස්ට් කරන්න. හරි. මට මේ වචනේ සහ මෙතෙන් ඇවිල්ලා මම හම්බෙලා කතා කරද්දී දීපු විශ්වාසයත් එක්ක මම පළවෙනි ප්‍රොඩක්ට් එක රිලීස් කරලා වේටිං බලන් හිටියා. මට අවදාම් මගේ account එකට සල්ලි එවිල්ලා තිබ්බා. මිස්ටර් අසංකට දැන් රුකුල එක ගැන අන්ඩර්ස්ටෑන්ඩින් එකක් එන්නයි සිස්ටම් එක ගැන දැනගන්න කොච්චර කාලයක් වගේ ගියාද? ඔයාලට කොච්චරක් වගේ අමාරු වුණාද ඒක කරන්න? මට මෙහෙමයි. ඔයගොල්ලන්ගේ ක්‍රමය අනිත් කම්පැනි වලට වඩා බොහොම සරලයි. ගොඩාක් මුල් ආයතන වල තියෙන ප්‍රශ්නයක් තමයි කම්පල්සරි. ගොඩාක් සංකීර්ණයි තියෙන දේවල්. අස්සම් කරන්න ගොඩාක් තියෙනවා. කස්ටමර් ඩොකියුමන්ට්ස් ගොඩාක් ගන්න ඕනේ. අපි කස්ටමර්ට අපකරුව ගන්න ඕනේ. අපකරුවන්ගේ සුදුසුකම් බලන්න ඕනේ. මම ඕගොල්ලන්ගේ ආයතනයේ රුකුල ආයතනයේ දැක්කු විශේෂත්වය තමයි එයාට කාගොත් අප මත නෙමෙයි. එයාගේ ඩොකියුමන්ට්ස් හරියට ක්ලියර් නම් එයාගේ ඩොකියුමන්ට්ස් එයාගේ ලීක්විලි මත එයාම අපේට දීලා එයාට මේ කාගොත් අපකරුවෙක් නැමතුව ඒ ෆෝන් එක ගන්න පුළුවන් වෙනවා. ඉතින් ප්‍රොඩක්ට් එකක් විදිහට ඒක කස්ටමර්ටත් වටිනවා. හේතුව කස්ටමර් ෆෝන් එකක් ගද්දි එයාට කොන්ෆිඩන්ස් තියෙනවා. මම මගේ ඩොකියුමන්ට්ස් දීලා මේක ගත්තේ. මම කාටවත් මේ වෙනුවෙන් කාගවත් පස්සේ ගියේ නෑ. මේක අපි ගත්තේ මගේ ඩොකියුමන්ට්ස් දීලා. ඒතර ඒකට ගොඩක් වෙලාවට කස්ටමර් සැටිස්ෆයිඩ්. දැන් සාමාන්‍යයෙන් අසංකය කස්ටමර් කෙනෙක් දැන් ෂොප් එකට ඇවිල්ලා කොහොමද රුකුල එකට යව කන්වින්ස් කරන්නේ ෆෝන් එකක් ගන්න සාමාන්‍යයෙන්? නෙමෙයි. දැන් අපිට එනවා කස්ටමර්ස්ලා වර්ග කීපයක්. ඒනොට සමහර කස්ටමර් ඉන්නවා කෑෂ්. සමහර කස්ටමර් ඉන්නවා ගෙවන්න ගන්නම අහන්න වෙන කස්ටමර්. ඒතර අපි ගෙවන්න ගන්න එන කස්ටමර් නම් අපි කෙලින්ම කතා කරලා අදාළ ඩොකියුමන්ට්ස් ටික මොනවද කියලා පැහැදිලි කරලා එයාගේ ඩොකියුමන්ට්ස් උත් බලලා එයාගේ ආදායමට ගැලපෙන පරිදි යන්න පුළුවන් වාරිකය සහ ඩවුන් පේමන්ට් එක එයාට අපි පෙන්නලා දෙනවා. ඒ අනුව යන්න පුළුවන් මොබයිල් ෆෝන්ස් ටික වෙනම පෙන්නනවා. කෑෂ් වලට එන කස්ටමර්ගේ ගොඩක් කට්ටියට ඒගොල්ලෝ සමහරවිට යන්නේ පොඩි ෆෝන් එකකට නම් අපි ඒගොල්ලන්ට කියනවා නෑ. ඔයාට මේ මුදල යොදවලා මේ වගේ හොඳ ෆෝන් එකකට දැන් යන්න පුළුවන්. ඔයාගේ ඩොකියුමන්ට්ස් ටික හොඳ නම්
ඔයාගේ මේ ඩොකියුමන්ට්ස් ටික තියෙනවද කියලා අපි අහපුව මේ ටික එයාගේ ක්ලියර් නම් අපි ගොඩක් වෙලාට එයාට ඒ අවස්ථාව උදා කරලා දෙනවා. රුකුල ආයතනයේ හරහා ඔයාට මේ ෆෝන් එක ගන්න පුළුවන්. ඔයා දැන් ගන්න ආවේ ෆියුචර් ෆෝන් එකක්. බට් අපි ඔයාට ස්මාර්ට් ෆෝන් එකක් දෙන්නම් කියලා. අසංකගේ බිස්නස් එක කොහොමද රුකුල එකත් එක්ක ජොයින් වුණාම වෙනස් වුනේ? ඇත්තටම මේකේ ලොකු වෙනසක් වුණා. ඒ කියන්නේ මට මග ඇරිච්ච කස්ටමර්ස්ලා පාරිභෝගික පිරිසක් හිටියා. ඒගොල්ලෝ ගෙවන්න ගන්න බලාපොරොත්තු වෙච්ච කස්ටමර්ස්ලා අපි ඇත්තටම අතහැරලා තිබ්බේ. ඒ කස්ටමර්ව අපිට ෆේස් කරන්න පුළුවන් වුණා. ඒගොල්ලන්ගේ අවශ්‍යතාවය ඕගොල්ලන්ගේ ආයතනය හරහා අපිට සම්පූර්ණ කරලා දෙන්න පුළුවන් වුණා. ඒක ලොකු ජයග්‍රහණයක්. ඒක අපේ ව්‍යාපාරයට ගොඩක් ලොකු පිටුවහලක් වුණා. සාමාන්‍යයෙන් පර්සන්ටේජ් එක හැටියට ගත්තොත් මේ අසංක රුකුල එක වෙනුවෙන් මේ සෙල් කීයක් වේ කරනවද? පර්සන්ටේජ් එකක් විතර ගත්තොත් ඒක 35% අතර වගේ ප්‍රමාණයක් අපේ සම්පූර්ණ ජංගම දුරකථන ආලේදී රුකුල ආයතනය හරහා කෙරෙනවා. හරි 2015 අසංක ඇවිල්ලා රංගසත් තමයි හම්බුනේ. 2016 කොහමද අසංක টপ මර්චන්ට් වුණා රුකුලේ. අසංකට බැංකොක් යන ට්‍රිප් එකකුත් ලැබුණා. ට්‍රිප් එක ගැන මොනවද කියන්න තියෙන්නේ? 2015 අවුරුද්දේ මම එතෙන් ඔයගොල්ලන්ගේ ආයතනයේ මේ ආවම මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම දැනන් හිටියෙත් නැහැ. මම ලංකාවෙම දෙවෙනිය වුණා කියලා ඔයගොල්ලන්ගේ ආයතනයෙන් ජංගම දුරකථන ගෙවන්න දෙන කට්ටිය අතරින්. ඉතින් ලොකු සතුටක් දැනුණා. හැබැයි මම මිස්ටර් රීසට ඔයගොල්ලන්ගේ බොස්ට රුකුල ආයතන ප්‍රධානියට මම ඒ වෙලේ ප්‍රොමිස් වුණා next year මම number 1 වෙනවා කියලා. මම හිතනවා මම ඒක ඒ විදිහටම achieve කළා කියලා. මට ඔයගොල්ලන්ගේ ආයතනයෙන් හම්බෙච්ච උපකාර උදව් එතකොට ඒ හම්බෙච්ච පිටුවහලත් එක්ක මට හොඳ ගමනක් යන්න පුළුවන් වුණා. ඒතර 2016 අවුරුද්දේ මම හිතන්නේ මට number 1 හම්බුණා merchant of the year. ඒකත් එක්ක මට ඔයගොල්ලන්ගේ බැංකොක් thailand tour එකක් හම්බුණා. 4 days 3 nights. ඒක මම හොඳට ස්පෙන්ඩ් කළා. මගේ ෆැමිලි එකත් එක්කම. ඒක මගේ වයිෆ්ට බබා ඉන්ක්ලූඩ් අපි තුන් දෙනාටම දීලා තිබ්බේ ෆැමිලි ටුවර් එකක්. මම ගොඩක් අගය කරනවා. ඒ කියන්නේ අපි ඔයගොල්ලන්ගේ ආයතනය වෙනුවෙන් දෙයක් කරපුවම ආයතනයේ පැත්තෙන් ආයි පෙරලා දෙයක් අපිට කරනකොට අපිට ඒ ආයතනයේට මීට වඩා දෙයක් කරන්න හිතෙනවා. රයිට්. එහෙනම් අසංක ඉතින් ඉස්සරහට අපිත් එක්ක ඉඳී කියලා අපි හිතනවා. එතකොට අපිටත් සේල් එකක්, ඕඩර් සේල් එකක්. අපි බලමු ඉතින් මෙතනින් එහාට මොනවද වෙන්නේ කියලා ඉස්සරහට. අනිවාර්යයෙන්ම රුකුල ආයතනයේ මෙච්චර කල් ආපු ගමන් වගේ හොඳ සම්දිස්ථානයකට දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේ පණිවිඩය අපේ ජංගම දුරකථන ලැබී කරන මහතුරුන්ට ඒගොල්ලන්ගේ පාරිභෝගිකයන්ට හොඳ සේවාවක් ලබා දෙන්න, ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලාගේ සිතැඟි ඉටු කරලා දෙන්න පුළුවන් ආයතනයක් විදිහට රුකුල ආයතනයත් එක්ක අත්වල බැඳගෙන සාර්ථකව ඔයගොල්ලන්ගේ ව්‍යාපාර කටයුතු සාර්ථක කරගන්න පත් වෙන්න කියලා. Thank you අසංක. බොහොම ස්තුතියි.